රෑ එළි වෙනකම් ගේම් ගහන ළමයා දිහා අසුභවාදී ලෙස බලන්නේ නැතුව ඌ ගේම් ක්‍රියේටර් කෙනෙක් කරන්න පුළුවන් නම් හරියට හරි. එතකොට ඒ දෙමව්පියන්ට කියන්න ඕනි මේ මූට මේ සබ්ජෙක්ට් හරියන්නේ නැහැ. මූව දාන්න ඕනි මොනවා කරන්නද? IT ඉගෙනගෙන කවුද ඌට කියන්න ඕනි රයිට්. උඹ ගේම් ගහන්න කැමති? ආ. ගේම් ක්‍රියේටර් කෙනෙක් වෙන්න. ඒ පැත්තේ ඉගැන්නුවාම හරියට හරි. ඌට ඒ පැත්තෙන් උගන්වන්න ඕනේ. උගන්නලා උඹ ගේම් වලින්ම ගොඩ පලයන්. ඊට පස්සේ හැබැයි ඌට ගේම් ගහන්න දෙන්නේ නෑ අපි. උඹ ගේම් හදන හැටි ඉගෙන ගන්න. ඌ ගේම් හදන හැටි ඉගෙන ගන්න කැමති වෙයිද? කැමති නේ ඌ. අනිත් අතට ඌට ඒකට මොකක් තියෙනවද? ඈ? එක්ස්පීරියන්ස් උත් තියෙනවා. ඇයි ඌ ගේම් ගහලා ගහලාම ඌට තියෙන එක්ස්පීරියන්ස් එක? අල්ලගන්න පැත්තෙන් ගෙනියන එක තමයි තියෙන්නේ. වෙන කරන්න දෙයක් නෑ. අපිට ඕනි අච්චුවකට ළමයව දාන්න බෑ. ඌ එනකොට මොනවා හරි ගෙනල්ලා තියෙනවා. ඒ නිසා ලෝකෙ මෙන්න මේක ඉගෙන ගන්න හොඳයි, මෙන්න මේක ඉගෙන ගන්න නරකයි.